හයි මම ජනිත් අද අපි කතා කරන්නේ බ්ලෙන්ඩින් ටූල්ස් ගැන ඩ්‍රයි මීඩියම්ස් වලින් මොනවා හරි වැඩක් කරනවා නම් ඩ්‍රයි වීඩියෝ ඩ්‍රයි මීඩියම්ස් වලින් ඩ්‍රෝවින් එකක් අඳිනවා නම් ඩ්‍රයි මීඩියම්ස් වලින් ස්කෙච් එකක් කරනවා නම් බොහෝ වෙලාවට අපි බ්ලෙන්ඩින් ටූල්ස් පාවිච්චි කරනවා අපේ මීඩියම් එක මික්ස් කරගන්න Dry mediums की वोड़ा पास से मेथेन दी charcoal, graphite, ये वागे मतलब हमारे soft pastels, ये वागे नाना प्रकार dry mediums और का गुड़ाकती है ना, ये वागे में color pencil युद मेकरा दाला है, ये दिन में materials क्या ना, mediums क्या ना, मम्मी रे काले videos को डाक कर लाती है ना, मम्मी wooding links दाला दिया ना ඒ වටේ ගිහිල්ලා ඔයාලට මේ මැටීරියල් සහ මීඩියම් සම්බන්ධ වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම ඒව ගැන දැනුම එකතු කරගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ මේ මැටීරියල් වලින් එහෙම නැත්නම් මේ මීඩියම් වලින් අපි අඳගන්න ඩ්‍රෝවින්ග්ස් බ්ලෙන්ඩ් කරන්න, ඒ වගේ දේවල් වලට ස්මජ් කරන්න, වයිප් කරන්න, ස්වයිප් කරන්න, ඒ වගේම තමයි ලිෆ්ට් කරන්න මේ පාවිච්චි කරන බ්ලෙන්ඩින් ටූල් සම්බන්ධව. ඉතින් අපි පාවිච්චි කරන බ්ලෙන්ඩින් ටූල්ස් වලින් ප්‍රාථමිකම බ්ලෙන්ඩින් ටූල් එක තමයි අපේ මෙන්න මේ අත. මේ අත අපිට බ්ලෙන්ඩින් ටූල් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතෙන්දී අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ අපේ මීඩියම් එක මොකක්ද කියන එක. අපි පාවිච්චි කරන මීඩියම් එක අනුව අපේ බ්ලෙන්ඩින් ටූල් එක වැඩ කරන විදිය ගොඩක් දුරකට වෙනස් වෙනවා. අපි මුලින්ම බලමු ග්‍රැෆයිට් චාකෝල් නැචරල් චාකෝල් ඇරෙන්න සොෆ්ට් පැස්ටල්ස් වගේ මීඩියම් එකක කොහොමද මේ ඇඟිල්ල පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් අපි මේ වගේ තැන්වලදී ඇඟිල්ල පාවිච්චි කරද්දී ඇත්තරම් වෙන්නේ ඇඟිල්ලට මේ හැම දෙයක්ම ස්ප්‍රෙඩ් වෙලා යන එක. අපි ඇඟිල්ල පාවිච්චි කරලා ඇඟිල්ලෙන් අපිට පුළුවන් ස්මජ් කරන්න. ඒ කියන්නේ එක තැනක තියෙන ග්‍රැෆයිට් එහෙම නැත්නම් මේ ඩ්‍රෝවින් මැටීරියල් එක ඩ්‍රයි මීඩියම් එක අපිට පුළුවන් මෙහෙම ඇදලා මෙහෙම ඇදලා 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 එක තැනකට ස්ප්‍රෙඩ් කරලා පතුරුවා හරින්න පුළුවන් අපිට ඇඟිල්ල පාවිච්චි කරලා. ඉතින් ඇඟිල්ල පාවිච්චි කරද්දී එක දෙයක් තමයි ඇඟිල්ල තියෙනවා අපේ හියුමන් ස්කින් එකේ තියෙනවා පොඩි පොඩි තෙල් ගති. ඉතින් මෙන්න මේ තෙල් ගතිය නිසා සමහර වෙලාවට ඔයාගේ ඩ්‍රෝවින් එක සවුත්තු වෙන්නත් ඉඩ තියෙනවා. ඒක එක අතකින් අර ස්මජින් එකට පොඩි හෙල්ප්ෆුල් එකකුත් වෙනවා. මොකද අර තියෙන ස්කින් ඔයිල් එක නිසා ඇදිලා එනවා. ඉතින් ඔයාලට මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න පුළුවන්. ප්‍රාථමිකම මෙවලම විදියට අපි පාවිච්චි කරන්නේ අපේ යතේ තියෙන ඇඟිල්ල. ඉතින් ඔයාලට මේ ඇඟිල්ල පාවිච්චි කරන එකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඔයා අවුට්ඩෝ කෙච් එකක් කරනවා නම් ඔයාලට ඩ්‍රෝවින් වලට බ්ලෙන්ඩින් ස්ටම්ප්ස් වගේ දේවල් ගොඩක් ගෙනියන්න අපහසුයි. එතකොට ඔයාලට කරන්න පුළුවන් දේ තමයි ලොකේෂන් එකට ගිහිල්ලා අඳින ගම ඇඟිල්ලෙන් මෙහෙම අතුල් අතුල් වැඩ කරන. ඉතින් මේ ඇඟිල්ල භාවිතයේදී අපි බලමු නැචරල් චාකෝල් වගේ මැටීරියල් එකක් පාවිච්චි කරනකොට කොහොමද කියලා. නැචරල් චාකෝල් වගේ මැටීරියල් එකක් ඇඟිල්ලෙන් පාවිච්චි කරනකොට අපි මතක තියාගන්න ඕනේ නැචරල් චාකෝල් කියන්නේ පාටිකල්ස් ලොකුවට තියෙන මැටීරියල් එකක්. ඒ නිසා මේක ලිෆ්ට් වෙන්න බලනවා. ඒ කියන්නේ ස්ප්‍රෙඩ් වෙනවා නෙමෙයි, එතෙන්දි වෙන්නේ ලිෆ්ට් වෙන එක. අපි ඇඟිල්ල ගොඩාක් තද කරලා ඇතිල්ලුවොත් ඒක පාටිකල්ස් කුඩු වෙලා ස්ප්‍රෙඩ් වෙන්න ගන්නවා. අපි ලාවට ඇතිල්ලුවොත් ඒක ලිෆ්ට් වෙනවා. ඒ කියන්නේ අපේ ඇඟිල්ලට එනවා ඒ තියෙන මැටීරියල් එක. ඒ වගේම තමයි අපි අලුත් ඇඟිල්ලකින් මේක කරනවා නම්, ඒ කියන්නේ අපි අතේ අපිට දැනටමත් චාකෝල් නැතුව අලුත් ඇඟිල්ලකින් මේ වැඩේ කරනවා නම් හොඳට ලිෆ්ට් කරගන්න පුළුවන්. ඩර්ටි ඇඟිල්ලකින් අපිට බාගට ලිෆ්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ බෙනිෆිට් තියෙනවා. අපි අපේ වැලියුස් හදා ගන්නකොට අපි බලන්න ඕන අපි පාවිච්චි කරන ඩර්ටි ෆින්ගර් එකක්ද එහෙම නැත්නම් ෆ්‍රෙෂ් ෆින්ගර් එකක්ද. එහෙම නැත්නම් ඩර්ටි නම් ෆ්‍රෙෂ් කරලා ගන්න ඕන සර්වියට් එකකින් වගේ ඇඟිල්ල පිහිදාලා. ග්‍රැෆයිට් වගේ දේවල් බ්ලෙන්ඩ් කරන්න තියෙන ඊළඟ මීඩියම් එක විදියට මම පාවිච්චි කරන්නේ මෙතෙන්දී ටිෂු පේපර් එක. ටිෂු පේපර් එක අපිට ඕන තැනකින් හොයා ගන්න පුළුවන්. කිචන් ටවල් විදියට හොයා ගන්න පුළුවන්. එහෙම නැත්නම් සර්වියට් පේපර්ස් විදියට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙතෙන්දී සිද්ධ වෙන මූලිකම දේ තමයි මේක අපි මොන මැටීරියල් එකත් එක්කද පාවිච්චි කරන්නේ කියන එක. ඉතින් මොන මැටීරියල් එකත් එක්ක පාවිච්චි කරත් ගොඩාක් දුරට මේ කිචන් ටවල් එක එහෙම නැත්නම් සර්වියට් පේපර් එක ක්‍රියාත්මක වෙන විදිය හැම තැනකදීම එක වගේ. අපි දැන් උදාහරණයක් විදියට ගත්තොත් ග්‍රැෆයිට් ඩ්‍රෝවින් එකට මේක ඇප්ලයි කරොත්
මෙතෙන්දී 150ක් විතර 150ක් 140ක් වගේ තියෙන ග්‍රැෆයිට් ටික ලිෆ්ට් වෙනවා. ඒ කියන්නේ වැලියු එක අඩු කරගන්න අපිට මේ කිචන් ටවල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ ස්මූත් එකට ස්ප්‍රෙඩ් වෙනවා. හොඳ ස්මූත්නස් එකක් ස්මූත් ට්‍රාන්සිෂන් එකක් හදාගන්න අපිට මේ කිචන් ටවල් එකක් එහෙම නැත්නම් සර්වියට් පේපර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි නැචරල් චාකෝල් වලට මේක පාවිච්චි කරොත් වෙන්නේ කම්ප්ලීට්ලි මේකෙන් අපිට නැචරල් චාකෝල් හරි ලස්සනට ලිෆ්ට් කරන්න පුළුවන්. 20ක් 10ක් වගේ ඉතුරු වෙන්න ඉතුරු ටික ඔක්කොම ලිෆ්ට් කළා එනවා මේ කිචන් ටවල් එකට එහෙම නැත්නම් සර්වියට් පේපර් එකට. ඉතින් ඒ විදිහට තමයි මම සර්වියට් පේපර් එක පාවිච්චි කරන්නේ. අපි ටිකක් තදින් තියලා ඇතිල්ලුවොත් සර්වියට් පේපර් එකත් ගෙවෙනවා. ගෙවෙන ගමන්ම තියෙන දේවල් ටික ලිෆ්ට් කරගෙන තමයි ගෙවෙන්නේ. ඒ වගේම තමයි හොඳ ලස්සනට ස්ප්‍රෙඩ් වෙලා වටේට යනවා. ඉතින් මේක අපිට යූස් කරන්න පුළුවන් ගොඩාක් ළඟ ළඟ ට්‍රාන්සිෂන්ස් හැදෙන දේවල් වලට නෙමෙයි, පොඩ්ඩක් දුර ට්‍රාන්සිෂන්ස් තියෙන තැන් වලට තමයි අපිට මේක යූස් කරන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම යූස්ෆුල් වෙන්නේ ගර්ල් කෙනෙක්ගේ වගේ ස්කින් එකක් අපිට අඳින වෙලාවකට, නැත්නම් ගර්ල් කෙනෙක්ගේ මූණක් අපිට අඳින වෙලාවකට, ගර්ල් කෙනෙක්ගේ ඒ සුමට බව අඳින්න අපිට සර්වියට් පේපර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරි ලස්සනට මේකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඕන කාරණාව තමයි සර්වියට් පේපර් එක පාවිච්චි කරලා අපි ස්ප්‍රෙඩ් කරනකොට අනිවාර්යයෙන්ම කොටසක් ලිෆ්ට් වෙලා අයින් වෙනවා. ඒක අවබෝධයක් තියාගෙන ඕන මේ වැඩේ කරන්න. එහෙම නැති වුණොත් ඇඳපුටි ඔක්කොම ලිෆ්ට් වෙලා තියෙයි. ඊළඟ ටූල් එක විදිහට මම මෙතෙන්දි කතා කරන්නේ වෙන මොකක්වත් ගැන නෙමෙයි, බ්ලෙන්ඩින් ස්ටම්ප්ස් නැත්නම් ටෝෂන් ගැන. ඉතින් මේවා පේපර් ස්ටම්ප්ස්, බ්ලෙන්ඩින් ස්ටම්ප්ස් විදිහට විවිධාකාරයේ නම් වලින් හඳුන්වනවා. ඒ වගේම ඔයාලට කඩෙන් මේ දේවල් මිලදී ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මම කියන්න ඕන මේවා එක පැත්තක් උල් කරලා ඒ වගේම එක පැත්තක් කපලා තියෙන්න පුළුවන්. මේ වගේ වට අපි කියනවා ටෝෂන් එකක් කියලා. දෙපැත්ත මුල් කරලා තියෙන ඒවට අපි කියනවා බ්ලෙන්ඩින් ස්ටම්ප්ස් කියලා. ඉතින් ටෝෂන් ප්‍රමාණයෙන් ගත්තොත් බොහොම පුංචි බ්ලෙන්ඩින් ස්ටම්ප්ස්, විශාල ප්‍රමාණයෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ප්‍රධාන වශයෙන්ම ග්‍රැෆයිට් වගේ දේවල් බ්ලෙන්ඩ් කරන්න තමයි අපි පාවිච්චි කරන්නේ. එතෙන්දී අපිට ග්‍රැෆයිට් කඩදාසිය බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. මෙතනදී අපි බලන්න ඕන අපි භාවිතා කරන කඩදාසිය කොච්චර ග්‍රේන් එකක් තියෙන කඩදාසියක්ද කියලා. ග්‍රේන් එක අඩු වෙන්න, ඒ කියන්නේ ස්මූත්නස් එක වැඩි වෙන්න කඩදාසියේ අපිට හරි ලස්සනට මේක බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. ස්මූත්නස් එක අඩු වුණොත් බ්ලෙන්ඩ් කරනකොට මොකද වෙන්නේ? අර කඩදාසියේ තියෙන ග්‍රේන් එක අස්සට අපේ ග්‍රැෆයිට් යන්නේ නැතුව ස්ටක් වෙනවා. ඊට පස්සේ එතනින් එහාට ඒ ටික බ්ලෙන්ඩ් වෙන්නේ නැහැ. ඒ කියන්නේ වලවල් ගතිය තියෙනවා, සිදුරු ගතියක් අපිට පේන්න ගන්නවා. ඒ නිසා ඒ දැන් වලට පාවිච්චි කරන රෆ් පේපර්ස් වලට අපි බොහෝ දුරට ගොඩක්ම සූටබල් වෙන්නේ නැහැ මේ බ්ලෙන්ඩින් ස්ටම්ප් එක පාවිච්චි කරන එක. හැබැයි ඇවරේජ් අගේක තියෙන ග්‍රේන් එකක් තියෙන පේපර් එකකට මේක බොහොම හොඳයි බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් ඔයාලා දන්නවා ඇති මේක පේපර්ස් වලින් හදලා තියෙන්නේ. ඉස්සර නම් අපේ ආර්ටිස්ලා මේවා පේපර්ස් වලින් හදාගත්ත, විශේෂයෙන්ම බ්ලොටින් පේපර්ස් කියන පේපර් එකෙන්. බ්ලොටින් පේපර්ස් කියන්නේ තීන්ත පෙඟවීමේ කඩදාසි, එහෙමත් නැත්නම් පෙරහන් කඩදාසි අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ පේපර් ස්ටම්ප් එකක් හදාගන්න ඉතින් මැද සිදුරක් නැති වෙන්න හීනියට රෝල් කරලා තමයි මේක හදාගන්නේ. ඔයාලට ඉස්සරහට මම වීඩියෝ එකකින් ගේන්නම් කොහොමද පේපර් ස්ටම්ප්ස් හදාගන්නේ කියලා. විශේෂයෙන්ම මගේ ළඟ තියෙන පේපර් ස්ටම්ප්ස් මම එකක්වත් කඩෙන් ගනිපුවා නෙමෙයි. මම පුළුවන්කමක් තිබුණොත් ඔයාලට පේපර් ස්ටම්ප් සෙට් එකක් මිලදී අරගෙන ඔයාලට පෙන්නන්නම් ඒ පේපර් ස්ටම්ප් එක මොන වගේද කියලා. ඉතින් අපි ඉස්සරහට අපි හදලා බලමු පේපර් ස්ටම්ප් එකක්. විවිධාකාරයේ කඩදාසි අපිට මේවට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කඩදාසි වලින් ගන්න රිසල්ට් එක බොහෝ දුරට එකින් එකට වෙනස්. ඒ නිසා අපිට විවිධාකාරයේ වැඩවලට විවිධාකාරයේ පේපර් ස්ටම්ප්ස් හදලා තියාගන්න පුළුවන්. ඉතින් අපි කඩේකින් මිලදී ගන්න ගියොත් මේ පේපර් ස්ටම්ප්ස් බොහෝ දුරට ඒවයි විවිධාකාරයේ වැඩ වෙන්නේ නැහැ. මොකද එකම කඩදාසි වර්ගයක් තමයි පාවිච්චි කරලා මේ පේපර් ස්ටම්ප්ස් බ්ලොක් විදියට හදලා තියෙන්නේ. ඉතින් ඔයාලා හැමදේම කඩේ මිලදී ගන්න ඕනේ නැහැ. පේපර් ස්ටම්ප්ස් වගේ දේවල් අපිට ගෙදරම හදා ගන්න පුළුවන්. ඉතින් මේක ෆීල් එක ගැන කිව්වොත් මේක අර මං කිව්වා ග්‍රැෆයිට් වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. සොෆ්ට් පැස්ටල් වලටත් යම් තාක් මට්ටමකට පාවිච්චි කරන්න පුළුවන්. චාකෝල් වලටත් හොඳට පාවිච්චි කරන්න පුළුවන්. කම්ප්‍රෙස් චාකෝල් වලට, චාකෝල් පෙන්සිල්ස් වලට හොඳට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේකත් නැචුරල් චාකෝල් වලට භාවිතා කරන විදිය බොහෝ දුරට වෙනස් වෙනවා. මොකද නැචුරල් චාකෝල් කියන්නේ ලිෆ්ට් වෙන්න බලාගෙන ඉන්න මැටීරියල් එකක් නිසා. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් නැචුරල් චාකෝල් සියුම් තැන් වලින් ලිෆ්ට් කරගන්න. ඒ වගේම තමයි යම් තාක් මට්ටමකට 10% වගේ පොඩි පර්සන්ටේජ් එකකින් අපිට පුළුවන් නැචුරල් චාකෝල් බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. ස්වයිප් කරන්න, ස්ප්‍රෙඩ්
කරන්න ඔය ඕන දෙයක් කරන්න පුළුවන් හැබැයි 10%ක් වගේ තමයි මේ දේ සිද්ධ වෙන්නේ එතනින් එහාට ලිෆ්ට් වෙනවා ඒ කියන්නේ ගොඩක් ප්‍රතිශතයක් ලිෆ්ට්ලා තමයි අපිට අර රිසල්ට් එක අරගෙන දෙන්නේ ආටිස්ට් කෙනෙක් හැම වෙලෙම මේ දේවල් මේ ටූල් එකෙන් වෙනවා කියන අවබෝධය ඇතුව වැඩ කරන්න ඕන ස්ටුඩන්ට් කෙනෙක් වුණත් එහෙමයි ඒ අවබෝධය නැතුව වැඩ කරන්න එපා හැමදේම හැම වෙලෙම අහන්න යන්න ඕනෙත් නෑ ඔයාලා පොඩ්ඩක් එක්ස්පීරියන්ස් කරලා බැලුවොත් ඔයාලට මේ දේවල් තේරෙනවා ඊළඟ බ්ලෙන්ඩින් ටූල් එක විදිහට මම මෙතෙන්දි කතා කරන්නේ මම හැමදාම වගේ පාවිච්චි කරන මගේ පින්සල ගැන. ඉතින් මේකට ඔයාලට විවිධාකාරයේ පින්සල් පාවිච්චි කරන්න පුළුවන්. ස්මූත් එක වැඩි වෙන්න ඔයාට ග්‍රැෆයිට් එහෙම නැත්නම් චාකෝල් ස්ප්‍රෙඩ් කරගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් පාවිච්චි කරන්න ගොඩක් ස්මූත් හෙයා එකක් තියෙන පින්සලක්. මෙතෙන්දි මම ඔයාලට කියන්නේ ගෝට් හෙයා පින්සලක් පාවිච්චි කරන්න. එතෙන්දී ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකප් බ්‍රෂ්. මේකප් කරන්න ගන්න බ්‍රෂස් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට. ඒ වගේම තමයි මේකෙදි ගොඩක් රෆ් පේපර් එකක වුණත් හොඳට ඔයාට මේ ග්‍රැෆයිට් ස්ප්‍රෙඩ් කරන්න පුළුවන් චාකෝල් ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතෙන්දී කියන්න ඕන 80%ක් විතර ඉතුරු වෙන විදියට ඔයාට නැචරල් චාකෝල් එකත් ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන් පින්සලක් පාවිච්චි කරලා. ඒ වගේම මම පාවිච්චි කරන චූටි පින්සලක් තියෙනවා. මේ ගැන මම එක වීඩියෝ එකක කිව්වා, Q&A එකකත් කිව්වා මේ චූටි පින්සල ගැන. ඉතින් මේ වගේ පින්සලක් පාවිච්චි කරගත්තොත් ඔයාට පුළුවන් එක විදියකට මේ දේවල් ටික ස්ප්‍රෙඩ් කරගන්න. ඉතින් මගේ ඩ්‍රෝවිංස් වලදී මම බොහෝ දුරට මේ පින්සල තමයි පාවිච්චි කරන්නේ. බ්ලෙන්ඩින් ස්ටම්ප්ස් මම පාවිච්චි කරන්නෙම නැති තරම්. ඒ නිසා හොඳට මට ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකට මම හුරු වෙලා තියෙනවා. මම පාවිච්චි කරන කඩදාසියත් එක්ක මම බොහෝ දුරට කෙන්ට් පේපර් එක පාවිච්චි කරනවා. ඒ කෙන්ට් පේපර් එකට ගැළපෙන නිසා මම පින්සල වැඩි හරියක් එතෙන්දි පාවිච්චි කරනවා. ඒ වගේම තමයි මේ බ්‍රෂස් පාවිච්චි කරද්දී ඔයාලා දැකලාදී මම ගොඩක් වෙලාවට අඟල් දෙකක හැරිස් බ්‍රෂ් එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ හවුස් පේන්ටිං වලට ගන්න එකක්. ඉතින් ඒක පාවිච්චි කරන්නේ ලොකු ඒරියාස්. ඒ කියන්නේ ටෝනින් ප්‍රොසෙස් එකට තමයි බොහෝ දුරට පාවිච්චි කරන්නේ. ඒ වගේම ලාර්ජ් ඒරියාස් ස්ප්‍රෙඩ් කරගන්නත් මම මේක පාවිච්චි කරනවා. වද වෙවි චූටි පින්සලකින් නට නට ඉන්න ඕනේ නැහැ. එක සැරේටම අපිට යුනිටි එකක් පවත්වා ගනිමින් ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන් අපේ මැටීරියල්ස්. ඉතින් එහාලගේ බ්‍රෂස් සෙට් එකක් ගැන මම ඊට කලින් ඔයාලට ඉන්ට්‍රඩියුස් කරලා දුන්නා කහපාට බ්‍රෂ් එකක්. අන්න ඒ කහපාට බ්‍රෂ් එකත් මම අතපත ගාලා බලපු විදිහට මගේ අර පරණ බ්‍රෂ් එකේ රීප්ලේස්මන්ට් එකක් විදිහට මට පාවිච්චි කරන්න පුළුවන් මට පේන විදිහට. මම ඔයාලට ඒ ගැන ඉස්සරහට අප්ඩේට් එකක් දෙන්නම්. ඒ වැඩේට මම ඒක පාවිච්චි කරලා බලලා පාවිච්චි කරන ලෝබයි ඒ බ්‍රෂස් ඒ තරමටම හරිම ප්‍රීමියම්. ඒ වගේම තමයි අපිට ස්පොන්ජ් එකක් පාවිච්චි කරන්න පුළුවන් බ්ලෙන්ඩින් වලට, ස්ප්‍රෙඩින් වලට, ස්මජින් වලට. ඉතින් ස්පොන්ජ් එකකදී අපිට ලාර්ජ් ඒරියාස් හරි ලස්සනට ඇදලා දාන්න පුළුවන්. ඒ වගේම තමයි ග්‍රැෆයිට් වගේ දේවල් තියෙනවා. ග්‍රැෆයිට් පවුඩර් වගේ දේවල් ඔයා ඇප්ලයි කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාට ස්පොන්ජ් එකක් හරහා මේක ඇප්ලයි කරගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕන මේ ඔයාලා දැකලා තියෙන අර මේකප් වැඩවලට ගන්න ස්පොන්ජ් එකක් තියෙනවා. අන්න ඒ වගේ එකක් පාවිච්චි කරා නම් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ග්‍රැෆයිට් වලදී වගේම චාකෝල් වලදී. ඒ වගේම අපිට සාමාන්‍යයෙන් ඔය හાર્ඩ්වෙයාර් ස්ටෝර්ස් වල ගන්න තියෙන රෙගියුලර් ස්පොන්ජ් එකවත් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ එතෙන්දි. හැබැයි ඒකේ මතක තියාගන්න එකේ නාස්තිය වැඩි, අතන ස්මූත්නස් එක වැඩි. ගොඩක් ස්මූත් වෙන විදියට අපිට ස්පොන්ජ් එක භාවිත කරන්න පුළුවන්. ඊළඟ බ්ලෙන්ඩින් ටූල් එක විදියට මම සඳහන් කරන්න මෙතෙන්දී කොටන් බට් එක, කොටන් වූල් එක. එහෙම නැත්නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් පුළුන් කෑල්ලක්, එහෙම නැත්නම් කොටන් බට්ස් පාවිච්චි කරන්න පුළුවන් සියුම් ටැං බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් මේක අදාළ වෙනවා ඔයාලගේ කඩදාසියත් එක්ක. මේකට නම් මම එච්චරම කැමති නැහැ. කොටන් වූල් එක නම් මම පාවිච්චි කරලා තියෙනවා. කොටන් බට්ස් වලට එච්චරම කැමතක් දක්වන්නේ නැහැ. මොකද මට ඒ වැඩේ මගේ පින්සලෙන් කරගන්න පුළුවන් කොටන් බට් එකට වඩා ඉතාමත් එෆිෂන්සි විදියට. ඊට අමතර රෙදි කෑල්ලක් වලට පාවිච්චි කරන්න පුළුවන්. රෙදි කෑල්ලේ ටෙක්ස්චර් එකත් එක්ක ඒ ඔයා පාවිච්චි කරන රෙදි කෑල්ල අනුව විශේෂම කපු රෙදි කෑල්ලක් පාවිච්චි කරොත් ඔයාට බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. හැබැයි ඔයා පාවිච්චි කරන කඩදාසිය ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. රෙදි කෑල්ලක් වගේ හાર્ඩ් මැටීරියල් එකක් පාවිච්චි කරනකොට ඔයාගේ කඩදාසිය ඩැමේජ් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඒ නිසා ඔයාලා විශේෂයෙන්ම ඔයාලා ක්ලයන්ට් කෙනෙක්ට මේ වැඩේ කරලා දෙනවා නම් අනිවාර්යෙන් මේ වැඩේටම පාවිච්චි කරන්න පුළුවන් හොඳ පේපර් එකක් පාවිච්චි කරන්න. එහෙම නැති වුණොත් ඔයාගේ පේපර් එක ඩැමේජ් වෙලා තැන් තැන් වල පුලි පුලි හිටින්න පුළුවන්. ඒක දේ නැති කරගන්න නම් ඔයාලට
හොඳ පේප එකක් පාවිච්චි කරන්න වෙනවා. මං හිතනවා අද අපේ වැඩසටහන ඇතුලේ ඔයාලා බ්ලෙන්ඩින් ටූල්ස් ගැන ඒ වගේම ඉක්විප්මන්ට්ස් ගැන හොඳ අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් අපි මේ චැනල් එකේ ගේනවා. ඒ නිසා දිගටම අපේ චැනල් එකත් එක්ක රැඳිලින්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ඕල් දාලා තියාගන්න. එතකොට ඔයාලට මම මේ විදියට කරන වීඩියෝස් හැම එකක්ම දාපු ගමන් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලටත් ඔයා අඳින චිත්‍ර සම්බන්ධව සහ චිත්‍ර කලාව සම්බන්ධව මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකක් තියෙනවා. ඒ කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට මට පුළුවන් මාසේ අන්තිමට හරි සතියෙන් සතියට හරි ප්‍රශ්න එන විදිහට Q&A සෙෂන්ස් හදලා ඔයාලට අප්ලෝඩ් කරලා දෙන්න. එතකොට ඔයාලට ඔයාලගේ ප්‍රශ්න ටික निराකරණය කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම හැම කන්ටැක්ට් ඩීටේල් එකක්ම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මම කරගෙන යන ක්ලාස් එකට සම්බන්ධ වෙන්න ඩ්‍රෝවිං ක්ලාස් එකට. ඉතින් ඒකේ තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් අනුගමනය කරන්න ඔයාලා ඩ්‍රෝවිං ක්ලාස් එකට සම්බන්ධ වෙනවා නම් අනිවාර්යෙන් ඔයාලා කලින් කරපු වැඩවල ෆොටෝස් මට මගේ WhatsApp එකෙන් එවන්න. එතකොට මටත් පහසුයි ඔයාලව ක්ලාස් එකට ඇතුළත් කරගන්න සහ ඔයාලගේ තත්ත්වය මොන වගේද කියලා පරීක්ෂා කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳනම් දැම්මම ගිහලා ලයික් එකක් දාන්න. එතකොට අපේ වීඩියෝ එක ගොඩක් රීච් වෙනවා. රීච් වෙනකොට ඔයාගේ චිත්‍ර අඳින අනිත් යාළුවන්ටත් බලන්න උඩට එනවා. ඒක අපිට ගොඩක්ම සපෝට් එකක්. ඔයාලගේ ලයික් එක ඒ වගේම කමෙන්ට් එකකුත් දාලා දිරිගන්නන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගින් එන්නම්. මම ජනිත්. අයිබෝවන්.